කොහොමද Java අපේ machine එකේ install කරගන්නේ කියලා. හරිම සරලයි. මම ඉන්නේ Ubuntu 18.4 version එකේ. Java install කරලා නම් අපි අලුත් terminal එකක් අරගෙන java dash dash version කියන command එක ගාවම මෙතන ඇත්තටම install කරලා තියෙන Java version එක පෙන්නන්න ඕනේ. දැන් සරලවම මගේ එකේ install කරලා නැති හින්දා Java install කරගන්න කියලා තමයි මේ command වලින් කියන්නේ. මෙතන ක්‍රම කීපයක් තියෙනවා. හැබැයි ඊට වඩා සරල හොඳ ක්‍රමයක් අපි පාවිච්චි කරන SDKමන් කියන ස්ක්‍රිප්ට් එකක් ඇත්තට මේක පොඩි ස්ක්‍රිප්ට් එකකින් Java install කරගන්න පුළුවන්. මේ ක්‍රම වලට වඩා SDKමන්ම හොඳයි කියලා පාවිච්චි කරන්න හේතුව තමයි Java version එක අපිට පස්සේ ඕන වුණොත් දැනට Java version මේ වීඩියෝ එක කරන දවස් වෙනකොට Java 8 ඒ වගේම 10 9 10 11 වගේ version කීපයක්ම වෙලා තියෙනවා. දැනට ප්‍රසිද්ධ සහ stable version එකක් විදිහට අපි සලකන්නේ Java 8. අපි Java 8 install කරගන්න පුළුවන්. අපිට හදිසියෙ හරි මාරු කරගන්න උනොත් SDKමන් එකෙන් සරලම command එකකින් අපිට පුළුවන් Java update කරගන්න හෝ වෙනස් කරගන්න. නැත්නම් සමහර වෙලාවට අපිට version 2 3ක් වුණත් එකවරම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ සරල වාසි වගේක් තියෙන SDKමන් පාවිච්චි කිරීමෙන් SDKමන් install කරගන්න හරිම සරලයි. මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න sdkman.io. ඒකේ install section එකේ තමයි මම ඉන්නේ. මේකේ සරලම command කීපයකින් අපිට පුළුවන් පළවෙනිම SDKමන් කියන script එක හෝ software එක install කරගන්න. ඒකේ instruction දීලා දෙන විදිහට මෙතන curl භාවිතා කරලා අපි install කරගමු ඉස්සරම SDKමන්. මත තියන curl සමහර විට කම්පියුටරේ install නොවෙන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් සුදු පිටි install curl කරලා අපිට curl එක install කරගන්න පුළුවන්. curl නැත්තම් curl තියෙනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට SDKමන් install වෙනවා. ඇත්තටම අපිට ලොකු දෙයක් කරන්න නැහැ. සරලවම බලාගෙන ඉන්න විතරයි තියෙන්නේ. මේ command දෙක තුන ගහපු ගමන් automatic install වෙනවා. පොඩි කාලයක් දෙමු අපි මේක download වෙන SDKමන් download වෙලා ඉවරයි. install වෙලා අවසානයේ අතරම අපිට මේ ඉන්න bash එකේම නැත්නම් මේ ඉන්න terminal එකේම අපිට ඒක සක්‍රිය කරගන්න පුළුවන්. මෙන්න මේ command එක ගාලා source කරලා අපි source කරමු. මේකෙන් ඉවරනට පස්සේ දැන් SDKමන් එක අපිට ඇත්තටම පාවිච්චි කරන්න පුළුවන්. SDKමන් version එක බලා ගන්න පුළුවන් අපිට මෙන්න මේ SDK version කියන command එක type කරපුවාම යම්කිසි version එකක් එනවා කියන්නේ SDKමන් අපේ කම්පියුටරේ install වෙලා තියෙන්නේ. දැනට SDKමන් මෙන්න මේ version එක අපේ කම්පියුටරේ install වෙලා තියෙනවා. අපි දැන් SDKමන් භාවිතා කරලා අපි බලමු කොහොමද Java install කරගන්නේ කියලා. ඉස්සෙල්ලා අපිට බලන්න පුළුවන් මොන Java versions ද SDKමන් හරහා අපිට install කරගන්න පුළුවන් කියලා. SDKමන් list Java කියන command එක ගහුවාම අපිට පුළුවන් බලා ගන්න දැනට available Java versions මොනවද තියෙන්නේ කියලා. ඉස්සෙල්ලා කිව්වා වගේ version ගොඩක් අපිට තියෙනවා. Offline mode currently in offline showing install Java version internet download right මම හිතන්නේ internet මොන හරි අවුලක් ගිහලා තිබ්බේ. දැන් හරි. දැන් මම පොඩ්ඩක් solve කරන්නම්. නැත්නම් මේ ටික පේන්නේ හරියටම. හරි. available SDK versions අපිට මෙතන බලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් Oracle ලගේ licensing එකත් එක්කම ගොඩක් වෙලාවට OpenJDK වලට අපේ තැන හම්බෙනවා. අපි මේකෙත් OpenJDK 8 තමයි install කරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒකිනුත් OpenJDK එක distribute කරන එක distribution එකක් විදිහට මෙතන අපිට බලන්න පුළුවන් එක companies වලින් දීලා තියෙනවා. Amazon ලගෙන් දීලා තියෙනවා 11.03.
ඊට අමතරව 8.0.8 8.0.212 කියන version එක තියෙනවා. ඒ හින්දා අපි බලමු මෙන්න මේ Amazon එකේ 8.0.212 කියන version එක install කරගමු. අනිත් ඒවා try කරන්න පුළුවන්. ඒක මගේ කැමැත්ත විතරයි මේ version එක install කර ගැනීම. සරලවම කරන්න දෙන්නේ මෙතන මේ තියෙන identifier කියන column එකේ අරගෙන අපි copy කරගන්නවා. මේ version එක තමයි අපි install කරන්න යන්නේ. අපි මේක install කරගන්න සඳහා SDK install Java අපි අර ගත්ත version එක මෙතන පොඩි example එකකුත් තියෙනවා. මෙතන නම් install කරන්න ඇත්තටම 11.0.3 අපි ඇත්තටම පාවිච්චි කරන්න යන්නේ Amazon distribution එක වෙන 0.213 කියන එක. එච්චරයි කරන්න තියෙන්නේ. enter ගහන්න. ටික වෙලාවක් දෙන්න. දැන් OpenJDK implementation එක මේ computer install වෙන්න යම් කිසි වෙලාවක් ගත වෙනවා. මොකද download කරලා මේක install කරන්න ඕනේ. computer connect වෙලා තියෙන internet speed එක මත මේක රඳා පවතිනවා. මේ Java install කර ගැනීමට ගොඩක් හේතු තියෙනවා. Android development කරන කෙනෙක් හෝ Spring Boot development කරන web application හදන්න තියෙන කෙනෙක් ඊට අමතරව තව ගොඩක් software වලට ඇත්තටම Java අත්‍යවශ්‍ය කාරණයක් වෙලා තියෙනවා. දැනට තියෙන මේ versions වලින් stable version එකක් විදිහට අපි සලකන්නේ Java version 8 එක. මම වීඩියෝ එක රෙකෝඩ් කරන කාලේ. නමුත් ඉස්සරහට මේක ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. Java ඉස්සර නම් ගොඩක් කාලයකට සැරයක් ආවේ. නමුත් දැන් release cycle එක ඇත්තට මාස 6ක් මාස 6න් 6ට අලුත් Java version එකක් හම්බ වෙනවා. අනිත් ඒවා අපි try කරලා බලන්න පුළුවන්. දැනට අපි මේ version එක විතරක් පාවිච්චි කරලා බලමු. download වෙලා ඉවරයි. තව ස්වල්ප මොහොතකින් ගොඩක් වෙලාවට මේකත් Java වෙන installation කරනවා නම් සමහර වෙලාවට අපිට Java class path එකට add කරන්න ඕනේ කියලා කියනවා. ඒ කියන්නේ Java සාමාන්‍යයෙන් අපි install කරාට මදි download කරාට මදි ඒක අපේ terminal එක හෝ යම් කිසි තැනකින් access කරන්න පුළුවන් විදිහට අපි class path එක දාන මුළු system එකටම access කරන්න පුළුවන් විදිහට මම හිතන්නේ දැන් හරි installation එක done කියලා වෙట్లా තියෙනවා. අපි බලමු කොහොමද Java install වෙනවා නම් Java --version කියන command එක ගහුවාම version single quotation right Java -version කියන command එක ගහපුවම ඔකට පේනවා OpenJDK install වෙලා තියෙනවා. අපි ඉස්සලා සදාන් කරපු version එක version 1.8012 8යි කියලා පෙන්නනවා. මෙතන 1.8 කියලා ඇත්තට මේක සාමාන්‍යයි. අපි 8යි කියලා 1.8 වල තමයි 8 කියලා සලකන්නේ. Java install වෙලා ඉවරයි. Java C කියන command එක අනිවාර්යෙන් අපිට තියෙන්න ඕනේ. Java compiler මේ වගේ output එකක් හෝ ලැබෙනවා කියන්නේ අපි ඇත්තටම Java සාර්ථකව install කරගත්තා. හරි බොහොම ස්තුතියි බලවට. ඊළඟ කොටස වලින් බලමු තව දුරටත් Java වලින් අපිට කරන්න පුළුවන් development මොනවද කියලා.